එවරිවන්. ආහා අදත් ප්ලේ කරන්නේ ගොඩක් දෙනෙක් දන්න ස්ලෙන්ඩ්‍රීනා ගේම් එක. ඉතින් යාළුවනේ මේ ගැන වැඩි කතා කරන්න දෙයක් නෑ. මේක ගොඩක් කට්ටිය දන්නා. මේක දන්න කට්ටියත් ඇති නොදන්න කට්ටියත් ඇති. මං ඒ දෙගොල්ලන්ටම තමයි ගේන්නේ. ඉතින් අපි කතා කරන්න නැතුව ගේම් එකම ගහලා බලමු. අපි මුලින්ම ගන්න ඕනේ සේල 1 එක. ඊසි මෝඩ් එකෙන් ගහමු. ඉතින් යාළුවනේ මේකේ තියෙන්නේ බුක්ස් 8ක් හොයන්න. ඒක ඒ වුණා, ඒ සමාවෙන්න. එව්වට පස්සේ අපිට එස්කේප් වෙන්න පුළුවන්. යාළුවනේ ඉතින් බටන් 3යි තියෙන්නේ. පොඩ්ඩක් ඔබලා එන්න. ඕක ඔබන්න ඇඟේ කෑල්ලක් යන්නේ නෑනේ. ඉතින් අපි ප්ලේ කරමු. මුලින්ම අපි මේ පැත්තට යන්. මේ පැත්තට ගිහලා බලමු පොතක් තියෙනවා. ඌ යාළුවනේ. ස්ලෙන්ඩරිනා මත වුණාම යාළුවනේ මේ එකපාරටම ආග බලා ගන්න ඕනේ. මේ එයා දිහා බලන් හිටියාම අපි නොක් වෙනවා. අපිට එක පොතක් හම්බුණා. මේ පැත්තේ මොකුත් නෑ. අපි මේ පැත්තට යන්. අර කලින් එක නම් ගැස් වුණා. අපි මේ පැත්තේ යන්. මොනවද තියෙන්නේ කියලා බලන්න. යාළුවනේ අපිට දෙවෙනි පොත හම්බුණා. Yeah, boy. අපි මේකත් ගමු. මේකත් ගත්තා. අපි බිම බලන් යන්. එතකොට තවත් හොඳයිනේ. ඌ. මොකද්ද මේ සද්දේ? මේ පැත්තේ මුකුත් නෑ. මේ පැත්තට යනවද? මේ පැත්තට යනවද? අපි දැන් ඉස්සෙල්ලා මේ පැත්තට ගිහිල්ලා බලමු. මේ පැත්තට ගිහිල්ලා බලමු මොනවද තියෙන්නේ කියලා. මේ පැත්තෙත් තියෙනවා, මේ පැත්තෙත් තියෙනවා. අපි මුලින්ම තියෙන කාමරේ යාළුවනේ ඒක. යාළුවනේ මුලින්ම අපි මුලින්ම කාමර හම්බුනොත් මේ කාමර වලට ගිහිල්ලා වෙමු. දැන් කොයි පැත්තෙන්ද ආවේ? මේ පැත්තට යන්නේ. ඌ. දැක්කද යාළුවනේ මොකද? ඌ යාළුවනේ. ගියාද? ගියාද? ගිහිල්ලා ගිහිල්ලා ගිහිල්ලා. ඔන්න කෑ ගහනවා. මේ පැත්තේ මුකුත් නෑ. මේ පැත්තට මෙයා. යාළුවනේ මේ මම මේක ගානේ පොඩ්ඩක් හවස් වරුවක පොඩ්ඩක් ගෙස් වෙනවා. එක පාට්ටම මේ පැත්තට යන්නේ. මේ පැත්තේ දොරක් තියෙනවා. ඒකට යතුරක් ඕනේ. මේ පැත්තට යන් අපි. මේ පැත්තට යන්. පොඩ්ඩක් සද්ද අඩු කරාම පොඩ්ඩක් ගැස් වෙනවා. ඒකයි. සද්ද පොඩ්ඩක් අඩු කරාම එක තැන හිටියාමත් මේ හිටපු ගමන් මේ ස්ලෙන්ඩරීනා ඇවිල්ලා අල්ලනවා. ඊ මේ දොර ඇරියද? මේ පැත්තට යන්. මගේ අතින් එබෙන්න ඇති. ඊ ලී පාරක් තියෙනවා අපි මේ පැත්තට. මේක මොනවද තියෙන්නේ? මේක අරින්න පුළුවන් දන්නේ. ආයෙත් ලොක්. අපි යමු මේ පැත්තට. ඌ යාළුවනේ. විදුලිත් කොටනවා මගේ ඇඟෙත් ඉරි කඩුත් තිබුණා. කපාටම මං දැක්කේ නෑ, මං බිම් බලන් යන්නේ. ඌ යාළුවනේ. ඉන්නවද දන්නේ මිරි වැලට බලන්න. නෑ නෑ. යාළුවනේ අපි කෙලින් බලන් යන්නේ නැත්තම් ඔයගොල්ලන්ට මොකද මේ බය හිතෙන්නේ නෑනේ. තව පොතක් හම්බුණා. ඔයගොල්ලන්ට බය හිතෙන්නේ නෑනේ. ඔයගොල්ලන්ට බය වෙන්න බෑ. ඔයගොල්ලන්ට බය වෙන්නේ නෑනේ දාන්නේ මං මේ වීඩියෝ. මේ පැත්තට යන්. ඔයගොල්ලන්ට මතක ඇති කියලා මේ මං බේබි ඉන් යෙලෝ සීරීස් එකම ඉවර කරා. සීරීස් එක ඉවර කරන්න කලින් සීරීස් එක ඉවර කරා. හැබැයි මේ පහ තාම ඇවිල්ලා නෑ. To be continue කියලා තමයි ආවනේ. පහ ආවම මං ඉක්මනට ගේන්න. පහ තාම ආවේ නෑනේ. මේවා මොනවද දන්නේ? මේවා ඕන නැති වෙයිනේ. ඌ. තව පොතක් හම්බුණා. ඌ. බාස්කට් තියෙනවා. බාස්කට් වලින් මොනවද දැනගන්න තියෙන්නේ? මෙතන කබඩ් එකක් තියෙනවා නේද බලන්න. තව පොතක් තියෙනවා. මේවා ඇතුලේ මොකුත් නම් නෑ හැබැයි. යාළුවනේ සමා වෙන්න විදුලි කොටනවා. කී එකක් තියෙනවා. මොකේ කී එකද දන්නේ නෑ. අපි ගිහිල්ලා දොරක් ඇරලා බලමු. ඌ යාළුවනේ. ඌ යාළුවනේ. ආ නෑ නෑ ඊට පස්සේ ඕ යාළුවනේ කියලා කෑ ගැහි. සමා වෙන්න ඒකට. මේ පැත්තේ මොකුත් නෑ, මේ පැත්තට තමයි යන්න තියෙන්නේ. අපි මුලින්ම අර මේ ලේ පැල්ලම තිබ්බ මේ දොර ඇරලා බලමු. මේ පැත්තේද? මේ පැත්තේ නේ. මේ පැත්තේ. මේ පැත්තේ නේ. කෙලින් යන් අපි. මේකද කියලා බලමු. ආ මේක තමා. ඌ යාළුවනේ. ඉන්නවද දන්නේ නෑ නෑ. ඒ මුකුත් නෑ නේ ඉතින්. ඇයි දොරක් මොකටද ඒකට කී එක මේකේ මුකුත් නෑ නේ ඉතින්. මේ එතකොට දැන් අපි කොහෙටද යන්න ඕනේ? ආ අපි අරේටම තමයි යන්න ඕනේ. මොකද මේ තව පාරක් තිබ්බ මං හිතන්නේ ඒක ඇතුලේ. මේ අපි කී එක අරන් ආවනේ. මේ පැත්තේ ඇයි? කෙලින්ම යන්න ඕනේ නෑනේ. මේ පැත්තට මේ පැත්තට. යාළුවනේ විදුලි කොටනවා ඔයගොල්ලන්ට නෑ නේ ඇති. මේ පැත්තට යන් අපි. මේ පැත්තේ අර අල්මාරියටත් එහා පැත්තේ මේ තිබුණා මොනවා හරි. ආ නෑ එතකොට මං දැක්කේ පාරක් ආයේ. දැන් කොහෙද යන්න ඕනේ අපි? මේ උඩ එහෙම පොත් තියෙනවද දන්නේ නෑ. මේ අපි හරියට චෙක් කරේ නෑ. මේ උඩ එහෙම චෙක් කරන් යන්. මේකේ තාම මුකුත් නෑ. අපි යන්. මේ අපි කොහෙටද යන්න ඕනේ? පාරවල් නෑනේ. ආ අතන තව පාරක් තිබ්බ මතකද යාළුවනේ? මේ මේට යනවද මේට යනවද කියලා අපි මේ සෙලෙක්ට් කරේ. ඒ පැත්තට පාරක් තිබ්බා. ආ අපිට තව යතුරක් කැපෙයි. කෙලින් නේ යන්න ඕනේ. කෙලින් යන්න. මේ පැත්තේ, ආ මේ පැත්තේ දොරක් තියෙනවා. ඒකත් ලොක්. ඒකටත් යතුරක් ඕනේ. මේ පැත්තට ගිහලා බලමු. මේ පැත්තට ගිහලා බලමු අපි. මේ පැත්තට ගියේ නෑ මං හිතන්නේ. ඒකත් ලොක් නේ. අපි එහෙනම් මේ පැත්තට ගිහලා බලමු. මේ පැත්තට දැන් බලන්න. තමයි යන්නේ බල්ලෙකුත් බුරනවා. සමාවෙන්න ඒ සද්දේ ඇහෙනවා නම්. බලමු අපි මේ පැත්තට ගිහලා මම අයියෝ. ඌ. ආපස්සෙන් ආපස්සට යන්න බෑ. නෑ නෑ දැන් නම් නැත. අපි යන්, අපි යන්. අපි යන්, මේ පැත්තට යන්න පුළුවන්. මේ පැත්තට ගිහලා බලමු අපි. යාළුවනේ බටන් තුනයි තියෙන්නේ. පොඩ්ඩක් ඔබලා එන්න. ඕක බන්න ඇඟේ කැල්ලක් යන්නේ නෑනේ. ආ යාළුවනේ නෑ නේද? දොරවන සද්ද ඇහෙන්නේ නැති ඔයගොල්ලන්ට. මේ පැත්තට මං ආවනේ. ඌ ආවනේ මේ පටන් ගන්න තැන නේ. ඔව්නේ මේ පටන් ගන්න තැනනේ. ආ මේ පැත්තවල් වලටත් යන්න පුළුවන්. මේකත් ලොකා, මේක ඌ. මේ පොතක් තියෙනවද නෑ? මේ පිටිපස්සෙත් නෑ. මේ පැත්ත නෑ නෑ. අපි ආයා. තව දොරක් තියෙනවනේ. මේ පැත්තට ගිහිල්ලා බලමු අපි. මුලින්ම මේ අතුරු පාරවල් තියෙනවනේ, අතුරු පාරවල් වලට ගිහිල්ලා එන්න ඕනේ. මේක අරින්න පුළු. ඌ. යාළුවෝ ඔයගොල්ලන්ට පේන ඇති ස්ලෙන්ඩර් එකේ ඉන්නවා. මේ පැත්තට යන්. කොහොමත් ඒ පැත්තටත් යන්න. ඌ. ඒකේ නම් මුකුත් නෑ. මේ පැත්තට ගිහිල්ලා බලමු. අපි අර පැත්තෙන් නේ ආවේ. ආ මේ පැත්තේ පොතක් තියෙනවා. උඩ යාළුවනේ අපිට තව දෙකයි ඕනේ. ආ මේ පැත්තට ආ නෑ මේ අපි ආපු තැන. අපි මේ ආයෙමත් ආපස්සට ඇවිල්ලා තියෙන්නේ. අපි මේ පැත්තට ගිහිල්ලා බලමු. ආ අපි මේ පැත්ත මේ මොකක්ද යන්නේ මේ? මේ පැත්තට ගියානේ. මේ පැත්තට ගිහිල්ලා බලමු අපි. ඌ. මේ පැත්තට ගිහිල්ලා බලමු. මං හිතන්නේ මේ පැත්තට අපි ගියේ නෑ. ඔව් අපි ගියේ නෑ. ඔතන ගිහිල්ලා බලමු. ආ ඔව් අපි මේ පැත්තට ගිහිල්ලා නෑ. ද කොයිද? බලමු අපි ගිහිල්ලා. අර බල්ලා බුරන යාළුවනේ එපා වෙලා තියෙන්නේ. ඌ. අම්මෝ. ඌ යාළුවනේ. මොකද මේ මේකේ ජම්ප් ස්කෙයාර් වැඩිනේ. යතුරක් හම්බුණා. මේ පැත්තට ගිහලා මේ පැත්තේ මොකුත් නෑ. මේකේ නම් ජම්ප් ස්කෙයාර් වැඩි ආ. ආ මේකට තමා. ඌ අරයා කෑ ගහනවා. යාළුවනේ අපිට තව එක පොතයි ඕනේ. දැන් අපිට මේ පැත්තේ ඔක්කොම මේ හොයාගත්තා. හොයාගත්තා කියන්නේ මේ චෙක් කරලා ඉවරයි. මේ පැත්තටනේ යන්න ඕනේ. නෑ මේ පැත්තෙන් ආවනේ. මේ පැත්තට ගිහිල්ලා බලමු. අනේ හොඳටම බුරනවා සහ බල්ලෙක් බුරනවා. ආ යතුරක් තියෙනවා. යතුරක් තියෙනවා. යතුරක් හම්බුණා, යතුරක් හම්බුණා, යතුරක් හම්බුණා. මේක මොකේද දන්නේ නෑ ඕනේ. මං හිතන එකට වුණොත් හොඳ. මුලින්ම අපි මේ ලොක් වෙච්ච දොර වෙන්නත් පුළුවන්. නැත්තම් මේ පැත්තේ අර තව තිබ්බනේ දොරක් ලොක් වෙලා. ඒක වෙන්නත් පුළුවන්. මේ පැත්තට යන් අපි. ඉස්සෙල්ලා මේ පැත්තට ගිහිල්ලා බලමු අර මේකට ගිහලා, මේක තමයි. මේකෙත් නෑ. ඌ යාළුවනේ මෙතන ඉන්නවා. ඌ, ඌ. දැන් අපිට එක්සිට් වෙන්නත් බෑ. තව බුක් එකයි ඕනේ. අපි තව යතුරු හොයන්න තියෙනවා. ෂී මේකේ නම් මේ අත් මේ අතරමං වෙන සීන් එකක් තියෙන්නේ මේකේ. මේ පැත්තට ආවනේ යාළුවනේ. මේක එක පොතයි තියෙන්නේ තව හොයාගන්න. මේ පැත්තට යන් බලන්න. මේ පැත්තටත් ආවා. මං හිතන්නේ මේ ඔක්කොම පැත්තට ආවා මං හිතන්නේ නේ. කෙලින් ගිහිල්ලා බලමු. කෙලින් මුකුත් නෑ. ඔව් මේකටත් ආවා. ඔව්. මේ අපි කබඩ් එකත් ඇරියා. ආ චුට්ටක් ඔන්න සද්ද වැඩි කරන්නම් ඔයගොල්ලන්ට. මේකේ ජම්ප් ස්කෙයාර් වැඩි යාළුවනේ. අපි යන්, අපි යන්, අපි යන්, අපි යන්. මේ ගෙනි බය කරනවා. ඔව් අපි මේ පැත්තට ගියේ. ගියා නේ. ගියා. ගියාද? ඌ. මේ අපි වටයක් නේ ගහලා තියෙන්නේ. වටයක් නේ අපි ගහලා තියෙන්නේ. දැන් අපි ආයේ කොහෙද යන්න ඕනේ? මේ පැත්තට ගිහලා බලමු. මේ පැත්තට ගිහලා බලමු අපි. මේ පැත්තට ආවා. තව අර මේ තව යතුරක් ඕනේ යාළුවනේ අපිට හොයාගන්න. මෙතනටත් ආවා. ෂී අයියෝ ඒ පොත නෑනේ. දැන් පොතක් නෙමේ, පොතක් තමා ඕනේ. පොතකුයි අර දොර අරින්නත් එපේ. දොරේ සීන් එක මොකද්ද බලන්න. ඕ අප්පා යතුරත් නෑ පොතත් නෑ මොකුත් නෑ. යන් යන්. මේ පැත්තට ගිහිල්ලා බලමු අපි. අනේ අර බල්ල නම් මාර කරදරයක් ආ. ඔයගොල්ලන්ට කියලා වැඩක් නෑ නේ ඉතින්. ඔයගොල්ලන් ඇවිල්ලා බල්ලා බඳින්නද? මේ පැත්තේ දොරක් තියෙනවා. කියන්නේ ඒකට යතුරක් ඕනේ. අයියෝ යතුරක් මේ හරි ළඟ තියෙන්න ඕනේ යතුරක්. මේකත් ලොක් නේ. සි බලන්නකෝ යතුරු දෙකක් කැපෙයිද? යාළුවනේ මං දැන් යතුරක් හොයන්නේ කොයින්ද? යතුරු අංකල්ට කියලා යතුරක් කපා ගන්න වෙයි. යතුරක් නෑ යාළුවනේ. දැන් මොනවද කරන්නේ? යතුරක් නෑ. මොනවද කරන්නේ මං? පොතත් නෑ. යතුරත් නෑ. මං දැන් ලොක් වෙලා තියෙන දොරක් ඇතුලේ තමයි පොත තියෙන්න ඕනේ මං හිතන්නේ. කාමරයක් ඇතුලේ. අයියෝ එපා වෙනවා. මට ගහනවානේ. අර යතුරු නෑ, යතුරු නෑ. මේක එකක් හම්බුණා තිබිලා යතුරක්. මේවා ඇතුලේ තියෙනවද දන්නේ නෑ අර වගේ ඉස්සෙල්ලා. අයියෝ. එයා වට්ටන්න බැරිද ඉස්සෙල්ලා අර මේක වැටුණා වගේ. මොනවද කරන්නේ? මේ ක්‍රවුච් වෙන්නත් බැරිද අපිට? ඌ. මේ මරණ හાર્ට් ඇටැක් ඇදෙයි වගේ යාළුවනේ. ගේම් එක කොහොම හරි ඉවර කරන්නත් එපා. දැන් කොහින්ද පොත හොයන්නේ? මේකේ පිටිපස්සේ මොනවද තියෙනවද? අයියෝ කොයිද? යතුර කොයිද? මේවා ඔක්කොම චෙක් කරානේ. දැන් මොනවද කරන්නේ? යාළුවනේ මට තේරෙන්නේ නෑ මොනවද කරන්නේ. මේ තියෙන්නේ යතුරක් හම්බුණා. අපි ඉතින් ගිහිල්ලා දොරක් ඇරලා බලමු. මොකේද ඕනේ කියලා. දැන් මං අරින දොර වුණොත් හොඳයි. මොකද මේ නැත්තම් තව යතුරක් හොයන්න යන්න ඕනේ. මේක වෙන්න. මේකේ තිබුණොත් හොඳයි. යතුරක් හම්බුණා. මේක අයියෝ. පොත හම්බුණා, පොත හම්බුණා. ගනින් පොත. යාළුවනේ. පොත හම්බුණා. කෝ එක්සිට් ඩෝර් එක කෝ? යතුර දැන් වැඩක් නෑ අපිට. අයියෝ එක්සිට් ඩෝර් එක කොයිද දැන්? අපි දැන් අර දොරවල් තිබ්බ තැනට යන්න ඕනේ. මේත් යතුරක් තියෙනවා. මේක මේ අපේ, යාළුවනේ අපිට එක්සිට් ඩෝර් එකටත් යතුරක් ඕනෙද දන්නේ නෑ නේ. ඒ නිසා අපි මේ යතුරත් අරන් යන්. දැන් එක්සිට් ඩෝර් එක හොයන්නකෝ. මේ පැත්තේද? මේ පැත්තට පාරක් තියෙනවා ගිහිල්ලා බලමු. අයියෝ දැන් මොනවද කරන්නේ? එක්සිට් ඩෝර් එක හොයන්න. අයියෝ. අයියෝ අයියෝ මොනවද කරන්නේ? මොනවද කරන්නේ? මේ පැත්තට ගිහිල්ලා බලමු. මේ පැත්ත උනොත් හොඳයි අර දොරවල් එහෙම තියෙන පැත්ත. මේ පැත්තට ගිහිල්ලා බලමු. මේ පැත්තේද? පැත්තෙත් නෙමෙයි. ආවා, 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 අපි ආවා, අපි ආවා. හරි, යන්, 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 යන්. ඌ! මොකද වෙන්නේ? Congratulations, you managed to find all the missing books. අපි මේ අපිට සුබ පතනවා. මේ අපේ පොත් ටික හොයාගත්ත පස්සේ මේ සේලර් 2 කියන්නේ මං දන්නේ නෑ නේ. මේකත් මේ ප්ලේ කරලා බලන්න ඊසි කියලා තියෙනවා. මේක වෙනම ප්ලේස් එකක්. ඔව් මේක වෙනම ප්ලේස් එකක්. මේක යාළුවනේ අපි ඊළඟ එපිසෝඩ් එකකින් ප්ලේ කරමු. ඉතින් යාළුවනේ අදට ගිහින් එන්නම් මං. BDSSL. Bye bye.